හොඳයි. අපි පටන් ගමු. අද දවසේ අපි බලන්න යන්නේ ආත්මයන්න් වහන්සේගේ ඵලය කියන මාතෘකාවේ ඉවසිලිවන්තකම. ඒ කියන්නේ අපි අද ඇවිල්ලා තියෙන්නේ පස්වෙනි සතියට. ඒ කියන්නේ මීට කලින් පන්ති 4ක් අපි කරලා තියෙනවා. මුලින්ම අපි හැඳින්වීමක් කරා. ආත්මයන්න් වහන්සේගේ ඵලය කියන මාතෘකාවේ හැඳින්වීමක් කළා. ඒකේ අපි බලාගත්ත සිංහල පරණ අනුවාදයේ ආත්මයන්න් වහන්සේගේ ඵල කියලා තියෙන්නේ. ආත්මයන්න් වහන්සේගේ ඵල නම් කියලා තමයි මේ ඊටු ටික කොටස් 9ම ලියලා තියෙන්නේ. හැබැයි අනිත් පරිවර්තන සහ මුල් භාෂාවත් එක්ක සංසන්දනය කරලා බලද්දී අපිට තේරෙනවා එතන එන්න ඕනේ ඒක වචනයක්. කියන්නේ ඵලය. එතකොට මේ කරුණු 9ක් තියෙනවා. ප්‍රේමය, ප්‍රීතිය, සමාදානය, ඉවසිලිවන්තකම, යහපත්කම, විශ්වාසවන්තකම, මොළොක් ගුණය, පමණ දැන ක්‍රියා කිරීම මේ වගේ කරුණු 9ක් තියෙනවා. එතකොට මේ 9ම එකතු කරලා තමයි එක ඵලයක් වෙන්නේ. නැත්නම් මේ 9ම තනි තනි පළතුරු නෙමෙයි. මේ හැම දෙයක්ම එකතු වෙච්ච එක තනි ඵලයක් තමයි ආත්මයන්න් වහන්සේගේ ඵලය. ඉතින් පළවෙනි හැඳින්වීමේ වීඩියෝ එක ඔයගොල්ලන් බැලුවොත් ඔයාලට තේරෙයි. අපිට අඹ ගහෙන් පොල් හම්බෙන්නේ නැහැ. පොල් ගහෙන් අඹ ගන්න හම්බෙන්නේ නැහැ. ඒ වගේ අපිට ආත්මයන්න් වහන්සේ අපි තුළ ඉන්නවා නම් අපි ආත්මිකයි කියලා කියා ගන්නවා නම් අපි තුළ මේ ආත්මයන්න් වහන්සේගේ ඵලය එනම් මේ ගුණාංග 9ම තියෙන්නට ඕනේ. ඉතින් අපි මීට කලින් බලාගත්තා ප්‍රේමය අපි අපේ උපතින්ම අපිට අපි තුළ ඇතිවෙන්නා වූ අපි තුළ තිබෙන්නා වූ ප්‍රේමය නෙමෙයි. මේ ආත්මයන් වහන්සේගේ ඵලයේ තිබෙන ප්‍රේමය. ඒ ප්‍රේමය කියලා කියන්නේ දෙවියන් වහන්සේගේ ප්‍රේමය අපේ හදවත් වලට අපේ සිත් වලට වගුරවලා තියෙනවා. ඒ වගේම තමයි ප්‍රීතිය. ඒක ස්වර්ගීය දේවදූත පියාණන් වහන්සේගේ ප්‍රීතිය. ඒ ප්‍රීතිය තමයි අපිට දීලා තියෙන්නේ. සමාදානයත් ඒ වගේ. යේසුස් වහන්සේ කිව්වා මාගේ සමාදානය නුඹලාට දෙමි කියලා. එතකොට ඒ දෙවියන් වහන්සේගේ සමාදානය සහ දෙවියන් වහන්සේ හා සමග සමාදානය. මෙවැනි කරුණු අපි පසුගිය සතිවල බලාගත්තා. ඉතින් අද දවසේ අපි බලාගන්නේ ඔය ආත්මයන්න් වහන්සේගේ ඵලය කියන මාතෘකාව යටතේ හතරවෙනි කරුණ එනම් ඉවසිලිවන්තකම. ඉතින් අපි අද දවසේ පාඩමට ගියොත් මේ ඉවසිලිවන්තකම කියන එක ගැන පොඩි විග්‍රහයක් අපි කරොත් මේ දැන් මේක ඉංග්‍රීසි භාෂාවෙන් කියෙව්වොත් මේ පදය මෙතන තියෙන්නේ long suffering කියලා. long suffering. ඒකේ තේරුම ඒකේ අදහස් කරන්නේ මේකට මම ඒක අදහස ඉස්මතු කරන්න මම මෙතනට තව එක වචනයක් එකතු කරනවා. ඉවසිලිවන්තකම කියන එකට තව එක වචනයක් එකතු කරනවා බොහෝ ඉවසිලිවන්තකම. අර මුල් භාෂාවේ තියෙන තේරුම ඉස්මතු කරලා පෙන්නන්න. ඒ මුල් භාෂාව කියලා කියන්නේ ග්‍රීක භාෂාවෙන් තමයි මේ අලුත් ගිවිසුම ලියවුනේ. එතකොට ඒකේ තේරුම ඇත්තටම මුල් භාෂාවේ පාවිච්චි කරන වචනේ තව විදියකට අපි අර්ථ දක්වනවා නම් ඒකට කියන්න පුළුවන් විදියක් තමයි කෝප වීමට ප්‍රමාද වීම. කෝපය උදාහස් වීමට නැත්නම් කෝප වීමට ප්‍රමාදය තමයි මේ බොහෝ ඉවසිලිවන්තකම නොහොත් ඉවසිලිවන්තකම කියන වචනේ තේරුම. ඉතින් සාමාන්‍ය මේ ඉවසිලිවන්තකම කියන එක අපි දන්නවා. මේ දැන් සාමාන්‍ය ත්‍රිවිල් වල පිටිපස්සේ මේක එක වදන් ලියලා තියෙනවානේ. ඉතින් ඒක ත්‍රිවිල් එකේ ලියලා තිබ්බා. ඒක මෙතනට මට මතක් වෙච්ච නිසා කියන්න. ඉවසලා ඉවසන්න බැරිම තැන ඉවසිය යුතු හොඳම තැන කියලා ලස්සනට ලියලා තියෙනවා. මං හිතනවා ඒක ඇත්ත. නේද? මෙතන ඒතරකොට මේ ආත්මයන් වහන්සේගේ ඵලය තුල අපි දකින්නේ අන්න ඒ වගේ ඉවසීමක්. බොහෝ ඉවසිලිවන්තකම්. බොහෝ ඉවසිලිවන්තකම. ඉතින් කෝප වීමට ප්‍රමාද වීම. ඉතින් කිතුණුවන් හැටියට අපිට කෝප වීමට අපිට අවසර දීලා නැහැ. අපිට කෝප වීමට අද අවසර දීලා නැහැ. අපිට කියලා තියෙන්නේ කෝප වීමට ප්‍රමාද. පුළුවන් තරම් කෝප වීම ප්‍රමාද කරගන්න. මොකද අපේ ඇඟේම අපේ ගතියෙම තියෙනවා මේ කෝප වීම. අපිට ඉක්මනට තරහ යනවා. හැබැයි ආත්මයන් වහන්සේ අපි තුළ ඉන්නකොට ඒක පාලනය වෙනවා. ඉතින් අපිට ඉවසිලිවන්තකම උන්වහන්සේ දෙනවා. එතකොට පුළුවන් තරම් අපි කෝප වීම ප්‍රමාද කරගන්නට අවශ්‍යයි කියන එක තමයි මේ බොහෝ ඉවසිලිවන්තකම නොහොත් විවසිලිවන්තකම කියන මේ ආත්මයන් වහන්සේගේ ඵලයේ කොටසින් කියවෙන්නේ. ඉතින් තව දුරටත් අපි බැලුවොත් දෙවියන් වහන්සේ බොහෝ ඉවසිලිවන්තයි. අපි සාමාන්‍යයෙන් කලින්
සතිවලත් අපි බලාගත්තේ එහෙමයි. ප්‍රේමය කියලා බලද්දි මුලින් බලාගත්තේ දෙවියන් වහන්සේ කොපමණ ප්‍රේමණීයද? දෙවියන් වහන්සේ කොහොමද ප්‍රේම කරන්නේ කියන එක බලාගත්තා. ප්‍රීතිය ගැනත් අපි බලාගත්තා. දෙවියන් වහන්සේ අපි කෙරෙහි කොහොමද ප්‍රීති වෙන්නේ කියන එක. සමාදානය ගැනත් අපි බලාගත්තා. දෙවියන් වහන්සේ හා සමග සමාදානය වීම, දෙවියන් වහන්සේගේ සමාදානය, අනේ වගේ දේවල් අපි බලාගත්තා. ඉතින් මේකත් ඉවසිලිවන්තකමත් අපි එහෙම තමයි ඉගෙන ගන්නේ. මුලින්ම දෙවියන් වහන්සේගේ ගති ගුණයක් ඒක. ඉවසිලිවන්තකම කියලා කියන්නේ දෙවියන් වහන්සේ ඉවසිලිවන්තයි. දැන් අපිට දෙවියන් වහන්සේ කිසිවක් කරන්න කියන්නේ නැහැ. උන්වහන්සේ කරන්නේ නැතුව. ඒක උන්වහන්සේ කරපු දේවල් තමයි අපිට කරන්න කියන්නේ. ඉතින් දෙවියන් වහන්සේ බොහෝ ඉවසිලිවන්තයි. ඉතින් 2 පේතෘස් 3:9 කියනවා කිසිවෙක් විනාශ වෙනවාට උන්වහන්සේ නොකැමැතිව නුඹලා කෙරෙහි බොහෝ කල් ඉවසනසේක. ඉතින් අපි සමහරක් වෙලාවට අපි එක එක කරන දේවල් දැක්කම අපිට හිතෙන්න පුළුවන් මෙයාව දෙවියන් වහන්සේ තාම තියන් ඉන්නේ මොකටද කියලා. හැබැයි දෙවියන් වහන්සේ බොහෝ ඉවසිලිවන්තයි. දෙවියන් වහන්සේ බොහෝ ඉවසිලිවන්තව කිසිවෙක් විනාශ වෙනවට කැමති නැතුව තමයි උන්වහන්සේ ඉන්නේ. නැත්නම් අපි හිතනවා දෙවියන් වහන්සේ දැම්ම දඬුවම් දෙන්නේ නැත්තේ ඇයි? දැම්ම මේකට විසඳුමක් දෙන්නේ නැත්තේ කියලා. හැබැයි දෙවියන් වහන්සේ ඉවසනවා. බොහෝ කල් ඉවසනවා. ඒ කිසිවෙක් විනාශ වෙනවට නොකමැති නිසා. ඉතින් එතන බොහෝ කල් ඉවසනවා කියන එක ලකුණු කරගන්න. ඒ වගේම තව පදයක් තියෙනවා. නික්මයාම 34යි 6. නික්මයාම 34:6 මෝසෙස් දෙවියන් වහන්සේගේ මහිමය දකින්නට ඕනේ කියලා ඉල්ලන අවස්ථාවේ දෙවියන් වහන්සේ කියනවා නුඹ මගේ මහිමය දකින්නමයි කියන තැන උන්වහන්සේ මෝසෙස්ට ප්‍රදර්ශනය වෙන තැනේදී මෙන්න මෙවැනි දෙයක් උන්වහන්සේ ගැනම කියනවා. ස්වාමින් උන්වහන්සේ අනුකම්පාවෙන් පූර්ණ වූ දයාවන්ත වූ උදහස් වීමට ප්‍රමාද වන්නා වූ අධිකතර කරුණාව සහ සැබෑකමද ඇත්තා වූ දෙවි කෙනෙක් කියන. උදහස් වීමට ප්‍රමාද වන්නා. ඒක තමයි ඒකේ තේරුම. ඒ වගේම රෝම 2:4 ඒක දිග පදයක්. ඒකේ මේ පොඩි වගන්තියක් විතර මම මෙතන දාලා තිනවා. උන්වහන්සේගේ යහපත් ශාන්තියේද ඉවසීමේද බහුලත්වය. ඒක උන්වහන්සේගේ ඉවසීමේ බහුලත්වය. ඒ තමයි බොහෝ ඉවසිලිවන්තකම. එතකොට මේ දෙවියන් වහන්සේගේ ඉවසීමේ බහුලත්වය. නැත්නම් බොහෝ ඉවසීම. උදහස් වීමට ප්‍රමාද වීමේ ගතිගුණ අපිට දැක ගන්න පුළුවන් බයිබලයේ පුරාම. ඉතින් මේ ඉවසිලිවන්තකම දෙවියන් වහන්සේගේ ගුණයක්. මේ ගතිගුණයක්. ඒ ගතිගුණය තමයි ආත්මයන් වහන්සේ අපි තුළ ඇති කරවන්නේ. ඉතින් ආත්මයන් වහන්සේගේ ඵලය කියලා කියන්නේ අන්න ඒකට. අපේ ජන්මික අපි උපතින්ම අපිට තියෙන ගතිගුණ තියෙනවා. ඒවා වලින් වැඩක් නැහැ. ඒවා වලින් වැඩක් වෙන්නේ නැහැ. අපි ගැලීම ලැබපු අය අපි තුළ දෙවියන් වහන්සේ පැමිණ අපි තුළ කරන්නා වූ ඒ විපර්යාසය උන්වහන්සේගේ ගතිගුණ අපි තුළ ඇති කරවනවා. එතකොට මේ ආත්මයන් වහන්සේ අපි තුළ ඇවිල්ලා මේ ආත්මයන් වහන්සේගේ ඵලය අපි තුළ දකින්නට සලස්වන. ඒක තමයි දෙවියන් වහන්සේගේ ඉවසිලිවන්තකම කියන දෙවියන් වහන්සේ එක එක ගති ගුණ අපි තුළත් ඇති කරනවා. ඒ වගේ එකක් තමයි මේ ඉවසිලිවන්තකම කියන එක. එතකොට ක්‍රිස්තුස් වහන්සේගේ ආදර්ශයක් තියෙනවා. අපි දා කියනවා ක්‍රිස්තුස් වහන්සේ දෙවියන් වහන්සේම තමයි. හැබැයි මනුෂ්‍ය ආකාරයේ මේ ලෝකෙට පැමිණ සාමාන්‍ය අපි වගේ මිනිසුන් අපි වගේ මිනිස්යන් ජීවත් වෙන විදිහේ ජීවිතයක් ගත කරා. එතකොට අපිට කියනවා උන්වහන්සේ අපි හා සමානව මේ ලෝකේ සියලු පරීක්ෂා වලට මුහුණ දුන්නා කියලා. ඒතර අපි වගේම ජීවිතයක් ගත කරමින් ඒ දෙවියන් වහන්සේගේ ගතිගුණ ප්‍රදර්ශනය කරා. එතකොට දෙවියන් වහන්සේ යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ ආදර්ශයක් තියෙනවා. පාවුල් තුමා ඒක ගැන සඳහන් කරනවා. මේක දිග පදයක්. 1 තිමෝති 1:16 එසේ වී නමුත් මට කරුණාව ලැබුණේ මේ නිසාය කියලා පාවුල් තුමා කියනවා. කොහොමද? එනම් සදාකාල ජීවනය ලැබීම සඳහා යේසුස් ක්‍රිස්තුස් වහන්සේ කෙරෙහි අදහන්ට සිටින අයට ආදර්ශයක් කොට උන්වහන්සේ විසින් ප්‍රධාන පෞකාරයා වූ මා කෙරෙහි තමන් වහන්සේගේ නම් යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ මුළු ඉවසිලිවන්තකම දැක්වීම පිණිසය. එතකොට යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ මුළු ඉවසිලිවන්තකම ගැන මෙන්න මෙතන මේ පදේ කතා කරනවා. එතකොට අපි මේ පද වලින් තේරුම් ගන්නවා
මේ දෙවියන් වහන්සේ කොපමණ ඉවසිලිවන්ත කෙනෙක්ද කියලා. ඒතකොට දෙවියන් වහන්සේගේ ඉවසිලිවන්තකම මේ පදවලින් ප්‍රකාශ වෙනවා. ඉතින් අපි බයිබලයේ තව උදාහරණ කිහිපයක් බලා ගමු. මේ දෙවියන් වහන්සේගේ සහ අනිත් අවස්ථාවන් වලදී මේ ඉවසීම කොහොමද පාවිච්චි වෙලා තිබෙන්නේ කියන එක. ඉතින් මුලින්ම අපි දන්නවා ඊශ්‍රායල් ජාතිය. හ්ම්? ඊශ්‍රායල් ජාතිය දෙවියන් වහන්සේ විසින් තෝරාගත් ජාතියක්. ආබ්‍රහම්ට දෙවියන් වහන්සේ පොරොන්දු අද්දී උන්වහන්සේ ඔහුට ගිවිසුමක් ඔහුත් එක්ක කරගෙන ඔහුගෙන් ආබ්‍රහම්ගෙන් ඇති වෙච්ච ජාතිය තමයි මේ ඊශ්‍රායල් ජාතිය. ඉතින් මේ ඊශ්‍රායල් ජාතියත් එක්ක උන්වහන්සේට ගිවිසුමක් තිබුණා. තෝරාගත් ජාතියක්. හැබැයි අපි දකිනවා නිතරම ඊශ්‍රායල් ජාතිය දෙවියන් වහන්සේට පෙරහිව ක්‍රියා කරනවා. අකීකරු වෙනවා. එහෙත් දෙවියන් වහන්සේ ඉවසිලිවන්ත වෙනවා. මෙන්න මේ මාරුවේ මාරුවට ඊශ්‍රායල් ජාතිය අකීකරු වෙනවා. දෙවියන් වහන්සේ ඉවසනවා. අන්න ඒක මාරුවේ මාරුවට මේ නෙහෙමියා පොතේ 9 වෙනි පරිච්ඡේදයේ 16 සිට 31 වෙනකන් තියෙන පදවල සඳහන් වෙනවා. නෙහෙමියා එක මතක් කරලා දෙනවා. ඊශ්‍රායල් ජනතාවට මේ දෙවියන් වහන්සේ නුඹලා කෙරෙහි මෙපමණ විදියට ඉවසුවා කියන එක මතක් කරලා දෙනවා නෙහෙමියා 9 වෙනි පරිච්ඡේදයේ 16 සිට 31 වෙනකන්. ඒකට දෙවියන් වහන්සේ ඊශ්‍රායල් ජාතියට ඉවසුවා. ඉතින් දැන් සමකාලීනව ඊශ්‍රායල් ගැන දෙවියන් වහන්සේට තියෙන සැලැස්ම වෙනස් එකක්. අලුත් ගිවිසුම පටන් ගත්තත් එක්ක ඒ කියන්නේ සභා යුගයේ පටන් ගන්නත් එක්ක ඊශ්‍රායල් ජනතාවට දෙවියන් වහන්සේගේ සැලැස්ම වෙනම එකක්. ඒක ගැන පස්සේ අපි ඉගෙන ගමු. දැනට ඒක මේ මාතෘකාවට අපි යන්න නැතුව ඉමු. ඉතින් දෙවියන් වහන්සේ ඊශ්‍රායල් ජාතිය කෙරෙහි ඉවසුවා. ඒ වගේම දැන් අපි ටිකකට කලින් කියවපු පදය 2 පේතෘස් 3:9 දෙවියන් වහන්සේ කොපමණ ඉවසනවද කියලා අපි බැලුවා. කිසිවෙක විනාශ වෙනවට නොකමැතිව ඉවසනවා. එතකොට එතන පාවිච්චි වෙන වචනේ තමයි ඒ තෝරාගත් අය. ඒ කියන්නේ ඒ අය දෙවියන් වහන්සේ නියම කරලා තිබෙනවා. මෙන්න මේ අය ගැලවීම ලබන්න ඕනේ. මේ අය දෙවියන් වහන්සේව දැනගැන්මෙහි තුලට එන්න ඕන කියලා රෝම 8:29 කියලා තියෙනවා. ක්‍රිස්තුස් වහන්සේගේ දෙවියන් වහන්සේ තමන් වහන්සේගේ පුත්‍රයාගේ ස්වරූපයට සමාන වෙන්නට කොපමණ දෙනෙක් పూర్වයෙන් නියම කළද పూర్වයෙන් ඇඳිනගත් උන්ද කියලා තියෙනවා. එතකොට දෙවියන් වහන්සේ තෝරාගත් ජනතාවක් තියෙනවා මේ සභා යුගයේදී. එතකොට එවැනි අය සම්බන්ධව දෙවියන් වහන්සේ ඉවසනවා. අපි දැන් 2 පේතෘස් 3:9 කියුවේ ඒකයි. නේ කිසිවෙක් විනාශ නොවි සියලු දෙනාට පසුතැවිලි වෙන්නට දෙවියන් වහන්සේ කෙරෙහි හැරියෙන්නට මේ අවස්ථාවක් උන්වහන්සේ ලබා දෙනවා ඉවසනවා. ඒ වගේම තමයි සුවාරංචි පොත් පුරාම අපි දකිනවා ගෝලයන් අපේ භාෂාවෙන් කියනවා නම් හරි මෝඩයි. දෙවියන් වහන්සේ යේසුස් වහන්සේ කොච්චර උගන්වන්න උත්සාහ කරත් තේරුම් ගන්නේ නැහැ. ඒ වුණාට ඒ වගේ අවස්ථාවන් වලදී යේසුස් වහන්සේ සමහරක් අවස්ථාවන් වලදී තරවටු කරනවා. හැබැයි හෙලා දකින්නේ. ඒ අයව අහක යවන්නේ. ඒ අයව මට එපා උඹලා ඵලයල්ලා මට ඕන විදියට කරගන්නම් කියලා යවන්නේ නැහැ. දිගටම ට්‍රේනින් දෙනවා. දිගටම පුහුණු කරනවා. දිගටම කියලා දෙනවා. එකම දේ දෙතුන් පාරක් කියලා දෙනවා. වෙන හරි කමන්නේ කියලා දෙනවා. යේසුස් වහන්සේ ගෝලයන් ගැන සැලැස්මක් තිබුණා. ඉතින් යේසුස් වහන්සේ ගෝලයන්ගේ මේ මෝඩකම ඇදහිල්ල මදිකම තුල ගෝලයන්ව කොහොමද පුහුණු කරේ? ඒ ගෝලයන්ව කොහොමද ඉවසිල්ලෙන් අපි සාමාන්‍යයෙන් කියන හැන්ඩල් කරනවා කියලා. අන්න ඒ වගේ කොහොමද හැන්ඩල් කරේ කියන එක සුභාරංචි පොත්වල සෑහෙන උදාහරණ අපිට තියෙනවා. ඒ වගේම තමයි අපිට පරණ ගිවිසුම් පොතේ තියෙන යුත්පත්ති කියන පොතේ 37 ඉඳලා 50 දක්වා පරිච්ඡේද යෝසෙප් කියන තනි පුද්ගලයෙක් ගැන කතාවක්. එතකොට ඒ යෝසෙප් කියන තරුණයෙක් ඊට පස්සේ වැඩිහිටි තරුණ වියටපත් වෙනවා. ඉතින් ඒ කාලය තුල ඔහුගේ ජීවිතය ඔහුට හිරිහැරකම් කරපු සහෝදරයන් ගැන ඔහු කොහොමද ඉවසුවේ?
ඔහු සහෝදරයන්ට පෙන්වූ ආදරය, ඉවසිලිවන්තකම. අපිට ඒ පරිච්ඡේද ටිකේ කියව ගන්න පුළුවන්. ඉතින් මුල් පරිච්ඡේද දෙක තුන කියවනකොට ඔහුට වෙච්ච අපරාධය, අයුක්තිය අපිට කියව ගන්න පුළුවන්. ඊට පස්සේ ඒ තුලිනුත් ඔහු දොස් කියන්නේ නැතුව කොහොමද ඒ දෙවියන් වහන්සේගේ ගතිගුණ Taman තුළ පවත්වාගෙන සිටියේ කියන එක අපිට ඊතුරු පරිච්ඡේදවල කියව ගන්නට පුළුවන්. ඒ වගේම තමයි සාවුල් කියන රජුරුවා දාවිත්ව මරන්නට සෙව්වා. හ්ම් ගොඩාක් දුරට අවුරුදු 10කටත් වැඩි කාලයක් 13ක් 15ක් විතරත් වෙන්න පුළුවන් සමහරක් කියලාට. මොකද දාවිත් රජ වුණේ අවුරුදු 30 දී. ගෝලියත්ව මැරුවේ අවුරුදු 18කට අඩු කාලයක. ඒ කියන්නේ යුද්ධයට යන්න බැරි කාලෙට. ඒකයි යුද්ධයට ගියේ. එයාගේ අයියලා තුන් දෙනා යුද්ධයට ගියා. මෙයා යුද්ධයට ගියේ නැත්තේ වයස මදි නිසා වෙන්න පුළුවන්. ඒතර පොඩි කොල්ලෙක්. එතකොට 15 16 වගේ වෙන්නත් තිබ්බා. ඒතකොට ඒ කාලේ ඉඳලම බැලුවොත් සාවුල් කියන රජුරවට මේ දාවිත් කෙරෙහි ඊර්ෂ්‍යාවක් තිබුණා. දාවිත්ව මරන්න හෙව්වා. හ්ම් වනාන්තරේ මේ කැලෑ මැද්දේ දාවිත් පස්සේ පන්න පන්න හිටියා. එතකොට දාවිත් අවස්ථාවන් දෙකක්ම හම්බුණා සාවුල්ව මරන්න. ඒ අවස්ථා දෙක තමයි මම මෙතන ලියලා තියෙන්නේ. එක සාමුවේල් 24 වෙනි පරිච්ඡේදය සහ 26 වෙනි පරිච්ඡේදය. එක 24 වෙනි පරිච්ඡේදය අපි දකිනවා ඔහු සාවුල්ගේ අර වස්ත්‍රයේ කොනක් කපාගත්තු එක ගැන දුක් වුණා දාවිත්. අයියෝ මම මේක කරන්න නැතුව ඉන්නර තිබුණා කියන එක. ඒකවත් දාවිත් හිතට වේදනාවක්. ඒ වගේම තව පරිච්ඡේදයක අපි කියවන 26 සාවුල් නිදා ඉන්නකොට සාවුල්ගේ හෙල්ලේ උස්සන් එනවා. හෙල්ලේ වතුර බොන භාජනයයි උස්සන් එනවා. එතකොට ඒ වෙලාවේ සාවුල්ව මරන්නට ඔහුට අවස්ථාවක් තිබුණා. හැබැයි ඒක කරේ නෑ. සාවුල් Tamanට විරුද්ධව ආවත් Tamanව පස්සේ පැන්නුවත් දාවිත් ඉවසුවා. මොකද ඔහු බලාපොරොත්තු වුණේ දෙවියන් වහන්සේ කෙරෙහි. ඔහු විශ්වාස කළ දෙවියන් වහන්සේ කෙරෙහි. ඔහු බැලුවේ සාවුල් දෙවියන් වහන්සේ ආලේප කළ පුද්ගලයෙක්. ඔහුට විරුද්ධව යමක් කරන්නට හොඳ නැහැ කියන එක තමයි ඔහුගේ සිතුවිල්ලේ තිබුණේ. ඉතින් ඒ අවස්ථාවේ පවා දාවිත් ඉවසපු ආකාරය අපිට දැක ගන්නට පුළුවන්. ඒ වගේම තමයි පාවුල් අපි අලුත් ගිවිසුමේ දකින අලුත් ගිවිසුමේ වැඩි හරියක්ම පොත් ලියලා තියෙන්නේ පාවුල්තුමා. ඉතින් ඒ පාවුල්තුමා දැන් 2 තිමෝති 4:2දී ඒ පදේ විතරක් මම දැන් පෙන්නන්නම්. අනිත් ඔක්කොම අපි පද පරිච්ඡේද ගණනාවක් තියෙන නිසා පෙරලා ගන්න බැරි වුණා. මේක තනි පදයක් නිසා මට දැන් පෙරලලා කියවන්න පුළුවන්. මම ඒක තව පොඩ්ඩකින් පෙරලන්නම්. එහෙනම් පාවුල්තුමා තිමොතියස්ට අවවාද දෙනවා සභාවන් කෙරෙහි ඉවසන්න කියලා. මොකද සභාවන් වල වැරදි තියෙන්න පුළුවන්. සභාවන් වල මිනිස්සු එක එක විදියට හැසිරෙන්න පුළුවන්. හැබැයි ඒ අවස්ථාවේදී ඉවසන්නට ඕනේ කියන එක දාවිත් මේ පාවුල් තිමොතියස්ට කියනවා. අපි බලමු 1 තිමෝති දෙවෙනි පරිච්ඡේදයේ දෙවෙනි තිමෝති 4 වෙනි පරිච්ඡේදයේ දෙවෙනි පදය බයිබලේ පේනවනේ. හරි. වචනය දේශනා කරපන්න කලටත් අකලටත් වැඩේ යෙදී සිටපන්න සියලු ආකාර ඉවසිලිවන්තකමෙන්. අන්න එතන තමයි වචනේ. සියලු ආකාර ඉවසිලිවන්තකමෙන් සහ ඉගැන්වීමෙන් තරවටු කර අවවාද කර අනුශාසනා කරපන්න කියාය. එතකොට මේ පාවුල්තුමා දැන් එයාගේ කාලය අවසන් වෙලා දැන් බැටන් එක දැන් තිමොතියස්ට බාර දෙනවා. ඒතර සභාව ඉදිරි කාලේ කොහොමද ගෙන යන්න ඕනේ කියන එක තමයි දැන් මෙතන තිමොතියස්ට උගන්වමින් එන්නේ. දෙවෙනි තිමොති පොතේ වැඩි හරියක්ම තියෙන ඒ කොටස. ඒතර මෙතන එයා කියනවා ඉවසිලිවන්තව කරන්න කියලා. තරවටුව වුණත්, ඉගැන්වීමක් වුණත්, අවවාදයක් වුණත්, අනුශාසනාවක් වුණත් ඒක ඉවසිලිවන්තව කරන්න කියන එක තමයි එයා තිමොතියස්ට කියන්නේ. ඒක එයා කියන්නට හේතුව එයා සභාවන් කෙරෙහි එහෙම තමයි හිටියේ. අනිත් පාවුල්තුමා ලියපු අනිත් ලිපි අපි කියවලා බලද්දී අපිට තේරෙනවා අනිත් සභාවන් වලට එයා කොහොමද
ප්‍රතිචාර දැක්වේ. ඒ සබාවන් ගැන කොහොමද මෙයා හැසිරුණේ කියන එක අපිට ඉගෙන ගන්නට පුළුවන්. ඒතර සාවුල් සබාවන් කෙරෙහි ඉවසුවා. ඉතින් මෙවැනි සමහරක් උදාහරණ අපිට බයිබලයේ තුල දැක ගන්න පුළුවන් ඉවසිලිවන්තකම ගැන. ඉතින් අපි ඉවසීමේ ප්‍රයෝජනය අපි ඇයි ඉවසන්නට ඕනේ? ඒකෙන් වෙන ප්‍රයෝජන මොකක්ද? මේකේ නැවතත් අපි කලින් ගලපු සමහරක් පද තියෙනවා. දැන් අපි රෝම 2:4 අපි දකිනවා මිනිසුන් පසුතැවිලි වෙනවා. ඒකත් මම බයිබලයේ පෙන්නන්නම්. රෝම 2:4 2:4 නැතහොත් උඹ පසුතැවිල්ලට පමුණුවන පිණිස. නුඹ පසුතැවිල්ලට පමුණුවන පිණිස දෙවියන් වහන්සේ යාපත්කම පවතින බව නොදැන උන්වහන්සේගේ යාපත්කමේද ශාන්තියේද ඉවසීමේද බහුලත්වයේ සුළු කොට මෙතන සිතා නෙමෙයි නොසිතා වෙන්න ඕනේ නේද? ස්පෙලිං මිස්ටේක් එකක්. එතකොට මේ පසුතැවිල්ලට පමුණුවනවා. ඒකේ දෙවියන් වහන්සේගේ ගුණයක් තමයි ඉවසිය. එතකොට දෙවියන් වහන්සේ ඉවසන නිසා ඒක අපේ පසුතැවිල්ලට කාරණාවක් වෙනවා. ඒ වගේම 2 පේතෘස් 3:15 අපි කලින් 3:9 බලාගත්තා දෙවියන් වහන්සේ අපි හැමෝම පසුතැවෙනකම් බලාගෙන ඉන්නවා කියලා. 15 වෙනි පදයේ කියනවා ඒක අපේ ගැලවීම උදෙසා එහෙම වෙනවයි කියන එක. එතකොට අවසානයේ ඒක අපි මුලින්ම අපේ පසුතැවිල්ල ඒ කියන්නේ පාපය ගැන අපිට හැඟෙන වැරදිකාර හැඟීමත් ඒත් සමගම අපි දෙවියන් වහන්සේ වෙතට හැරීමත් පසුතැවිලි වෙනවා කියන එකේ තේරුම ඒකයි. පසුතැවිල්ල කියන එක තේරුම ඒකයි. මම පව් කරා කියන අපිට දැනෙන ඒ හැඟීම මම පව් කරා කියන එකයි. ඒ හැඟීම වරදකාරී හැඟීමත් සමග දෙවියන් වහන්සේ වෙතට හැරීමත් තමයි ඒක. ඒක රිපෙන්ටන්ස් කියලා කියනවා. එතකොට නිකන් පාපය ගැන දුක් වුණා අයියෝ මගේ අතින් වැරදුනානේ කියන එක විතරක් නෙමෙයි. ඇත්තටම මම මේ වැරදි වැඩක් කරේ කියන හැඟීමත් සමග දෙවියන් වහන්සේ වෙතට හැරෙනවා. මට දැන් කරන්න කියාගන්න මොකුත් බැහැ ස්වාමීනි මට සමා වෙන්න කියන පරමාර්ථයෙන්. ඉතින් ස්වාමීන් වහන්සේගේ සමාව විතරයි එකම විසඳුම කියන පරමාර්ථයෙන් ඒක විතරක් බලාපොරොත්තු වෙමින් ස්වාමීන් වහන්සේ වෙතට හැරීම තමයි පසුතැවිලි වීම. එහෙම පසුතැවිලි වීම අවසානයේදී අපිව ගැලවීමට පමුණුවනවා. එතකොට ඒක අපිට ගැලවීම ලබා දෙනවා. එතකොට ඉවසීම දෙවියන් වහන්සේගේ ඉවසීම තුළින් අපිට පසුතැවිල්ල ලැබෙනවා. අපිට ගැලවීම ලැබෙනවා. ඒ වගේම එපිස 4:2 සහ 3ේදී අපි කියවනවා මේ ඇදහිලිවන්තයන් අතර එකමුතුකම. ඒ කියන්නේ ඇදහිලිවන්තයන් එකිනෙකාට ඉවසනකොට ඇදහිලිවන්තයන් සභාව තුළ එක එක අයට එක එක දුර්වලකම් තියෙන එක එක අය එක එක වැරදි කරනවා. ඒවා අපි ඉවසනකොට හැමෝම අපි හිතන තරම් දක්ෂයෝ නොවෙන්න පුළුවන්. හැමෝම අපි හිතන තරම් වේගවත්ව ක්‍රියා කරන අය නොවෙන්න පුළුවන්. හැමෝම අපි හිතන තරම් ශුද්ධව ජීවත් වෙන්න නැති වෙන්න පුළුවන්. හැමෝම අපි හිතන තරම් ආත්මික නැති වෙන්න පුළුවන්. හැබැයි අපි එකිනෙකා වෙනුවෙන් ඉවසනකොට ඒ ඇදහිලිවන්තයන් අතර එකමුතුභාවය හැදෙනවා. ඒ වගේ තමයි 1 කොරින්ති 13:4 කියන ප්‍රේමය. 1 කොරින්ති 13 වෙනි පරිච්ඡේදයේ ප්‍රේමයේ පරිච්ඡේදය කියලා කියන්නේ. ඉතින් ඒක තියෙනවා ප්‍රේමය ගැන විස්තරයක්. ප්‍රේමය කොයි වගේද කියන. ඉතින් ඒක පෙන්눔 කරනවා මේ ප්‍රේමය දැන් ඉවසනවා නම් අපි එකිනෙකා කෙරෙහි ඉවසනවා නම් ඒක ප්‍රේමය සැබෑ ප්‍රේමය පෙන්නනවා. අපිට එක්කෙනෙක් ගැන ඇත්ත ආදරයක් ඇත්ත ප්‍රේමයක් නැත්තම් අපි එච්චර ඉවසන්නේ නැහැ. අපි එක්කෙනෙක් වෙනුවෙන් අන්තිමටම ඉවසනවා නම් ඒක තේරුම අපි ඒ පුද්ගලයා ගැන එච්චරටම ඇත්තටම ආදරේ කියන එක. ඒ වගේ තමයි 1 තිමෝති 1:16 කියනවා මා තුළ ක්‍රිස්තුස් වහන්සේගේ චරිතය. ඒක පෙන්නනවායි කියන එක. එතකොට 1 තිමෝති 1:16 කියන විදිහට ඒ ක්‍රිස්තුස් වහන්සේගේ චරිතය මා තුළ
පෙන්නන ක්‍රියාවක් තමයි මේ ඉවසීම මම පෙන්නනකොට මම කලින් කියෙව්වා වගේ දෙවියන් අපි තුල උපතින්න ජම්මිකව අපිට තියෙන ගති ගුණ තියෙනවා. ඒ වලින් වැඩක් නැහැ. අපි ගැලවීම ලබනකොට දෙවියන් වහන්සේගේ පව් සමාව ලබාගෙන ගැලවීම ලබන විට දෙවියන් වහන්සේගේ ආත්මයන් වහන්සේ අපි තුල පැමිණ අපි තුල ඇති කරවන්නා වූ ඒ විපර්යාසය ක්‍රිස්තුස් වහන්සේගේ ගති ගුණ අපි තුල පෙනෙන්න සලස්වනවා. ඉතින් ඒකේ එක අත්තක් තමයි මේ ඉවසීම. ඒකට අපි ඉවසනවා කියන එක ක්‍රිස්තුස් වහන්සේගේ චරිතය ඒ ප්‍රදර්ශනයක්. ඒ වගේ තමයි 2 තිමෝති 4:2 අපි දැන් ටිකකට කලින් කියෙව්වා තිමතියස්ට පාවුල්තුමා දෙන අවවාදය මෙන්න මේ වගේ තමයි ස්වභාවය සමග හැසිරෙන්නට ඕනේ කියලා. එතකොට ස්වභාවයේ අපි කරන දේව සේවය ස්වභාව තුළ අපි කරන සේවයට ප්‍රතිලාභ ලැබෙන්නේ අන්න එතකොට. අපි තරහා වෙලා එක එක්කෙනාත් එක්ක මනාප වෙලා ඔක්කොම දමල ගාලා එනවනම් අපිට දිගු කාලින ලාභයක් අපි කරන සේවය තුළ ස්වභාව තුළ ලැබෙන්නේ නැහැ. ඒකට ස්වභාව සේවයේදී ඉවසිලිවන්තකම අපිට ඉවසිලිවන්තව කටයුතු කරනකොට තමයි ඒකෙන් අපිට ප්‍රයෝජනයක් ලැබෙන්නේ. ඒ වගේම තමයි එකිනෙකා ගැන ඉවසීමට උපකාර වේ. කොලොස්සි 3:12-13 කියන්නේ අපි කලින් අර එපිසපතේ බලාගත්තා වගේ තමයි එකිනෙකා සමග ඉවසිලිවන්තව ඉන්නට මේ දෙවියන් වහන්සේගේ මේ ගතිගුණ දෙවියන් වහන්සේගේ මේ ඉවසිලිවන්තකම අපිට ප්‍රයෝජනවත් වෙනවා. මේ පද ටික ඔබලා පස්සේ කියවලා බලන්න. හරි. එතකොට දැන් කලින් සතිවලත් අපි බලාගත්තා. දැන් ගිය සතියේ සමාදානය. ගිය සතියේ නෙමෙයි ඊට කලින් සතියේ. සමාදානය ගිය සතිය පන්ති කරන්න බැරි වුණානේ. ඊට කලින් සතියේ. ඒකට සමාදානය ගැන බලද්දී අපි බැලුවා. සමාදානය දෙවියන් වහන්සේ හා සමග සමාදානය ලබනවා. ඊට පස්සේ දෙවියන් වහන්සේගේ සමාදානය ලැබෙනවා. ඊට පස්සේ අපිට වගකීමක් තියෙනවා. මේ සමාදානය අනිත් අයට ප්‍රකාශ කිරීමේ වගකීමක් තියෙනවා. ඒ වගේම තමයි මේ ඉවසිලිවන්තකම තුළ අපිට යුතුයකමක් තියෙනවා. අපි කළ යුතු දේවල් තියෙනවා. එපිස 4:2 මම කලිනුත් සඳහන් කරා ඒක අර ඇදහිලිවන්තයන් අතර ඉවසනවා කියන එකට. ඒතකොට සියලු ආකාර යටහත් කමින්ද මොලොක් ගුණයෙන්ද ඉවසිලිවන්ත කමෙන්ද හැසිර. එකිනෙකා ගැන ප්‍රේමයෙන් ඉවසා. දැන් මෙතන ඉවසා කියලා දෙකක් තියෙනවා. ඉවසිලිවන්ත කමෙන්ද හැසිර එකිනෙකා ගැන ප්‍රේමයෙන් ඉවසා කියන එක. අන්තිම ඉවසා ප්‍රේමයෙන් ඉවසනවා කියන එකට අපිට තව වචනයක් පාවිච්චි කරන්න පුළුවන්. ප්‍රේමයෙන් දරාගෙන. එකිනෙකා ගැන ප්‍රේමයෙන් ඉසිලීමෙන් ප්‍රේමයෙන් උසුලා ප්‍රේමයෙන් දරාගෙන එකිනෙකා දරා ගන්න. දරා ගැනීමේ හැකියාව අපිට එකිනෙකාගේ වැරදි එකිනෙකාගේ දුර්වලකම් දරා ගැනීමේ හැකියාව ගැන තමයි එතන කතා වෙන්නේ. ඒකට ඉවසිලිවන්ත කමෙන් හැසිර තමයි ඒක කරන්නේ. ඒකට අපි ඒක යුතුයකමක් අපිට. සබාව තුළ ඇදහිලිවන්තයන් තුළ විශේෂයෙන් අපිට ඒක යුතුයකමක් විදියට තියෙනවා. එකිනෙකාගේ දුර්වලකම් එකිනෙකාගේ වැරදි අපේ බලාපොරොත්තු නොවන මට්ටම් වලට එක ඉන්නකොට ඒ අයගේ ඒ දුර්වලකම් ඉවසීමට උසලා ගැනීමට දරා ගැනීමට අපිට ප්‍රේමය අවශ්‍ය වගේම ඒක කළ යුත්තේ ඉවසිලිවන්තකමෙන්. කොට දෙවියන් වහන්සේගේ මේ ආත්මයන් වහන්සේගේ ඵලය තුළ තිබෙන මේ ඉවසිලිවන්තකම. ඒ කියන්නේ අපේ ජම්මික ඉවසිල්ල නෙමෙයි. ඒකට සීමාවක් තියෙනවා. මේ ආත්මයන් වහන්සේගේ ඵලය තුළ තියෙන ඉවසිලිවන්තකමට සීමාවක් නැහැ. එතකොට ඒත් පාවිච්චි කරලා අපි මේක කරන්නට අවශ්‍යයි. ඒ වගේ තමයි කොලොස්සි 3:12-13 දී කියනවා කලින් අපි කිව්වා මේ සඳහන් කරා මේ පදයක්. එතන සඳහන් වෙලා තියෙනවා ඉවසිලිවන්තකමද පැලඳගෙන. ඒ ඉවසිලිවන්තකම අපිට පැලඳ ගන්න කියලා කියන්නේ. ඇඳ ගන්න කියලා කියන්නේ. ඒ කියන්නේ අපි දැන් උදේට නැගිටලා එළියට යනකොට අපි ඇඳ ගන්න ඕනේ. ඇඳගෙන කණ්ණාඩි ඉස්සර බලාගෙන ඉන්න ලස්සනයිද ඔක්කොම බලලා ෂර්ට් ඔක්කොම කලර් ඔක්කොම හරිද ටයි ඔක්කොම හරිද
ෂර්ට් ඉන් කරලාද හරියද පිළිවෙලට අයන් කරලා තියෙනවද ඔක්කොම බලා ගන්න ඕනේ. ඒවා ඇඳ ගන්න ඕනේ. ඒවා ඇඳ ගන්නකොට ඇඳ ගන්නකොට මතක තියා ගන්නට ඕනේ මම ඉවසිලිකම ඉවසිලිවන්තකමත් ඇඳගත්තද කියලා චෙක් කර ගන්නවා. අපිට කියන්නේ ඉවසිලිවන්තකම පැළඳගෙන සිටින්න කියලා. එතකොට අපි ඒක දා ගන්න ඕන එකක්. අපි තුලම තියෙන එකක් නෙමෙයි. ඒක අපි ඇති කර ගන්න ඕන එකක්. අපි දා ගන්න ඕන එකක්. දෙවියන් වහන්සේ තුල අපි ළඟ දෙවියන් වහන්සේ තුල ශක්තිමත් වෙන්න අපි තුල ආත්මයන් වහන්සේ උපදවන එක ගති ගුණයක් ඒක ඉවසිලිවන්තකම. එතකොට අපි නිතර ඒක චෙක් කරලා බලන්න ඕනේ. අපි මම ඒක දාගත්තද? ෂර්ට් එක දැම්මද? සොක්ස් එක දැම්මද? බෙල්ට් එක දැම්මද? කියලා මම චෙක් කරනවා වගේ චෙක් කර ගන්න ඕනේ ඉවසිලිවන්තකමත් මම දාගත්තද කියලා. ඒ වගේ තමයි යාකෝබ් 1:19 කියනවා ඇසීමට ඉක්මන් වෙන්න. ඇසීමට ඒ කියන්නේ අනිත් අය කියන දේ හොඳින් අහගෙන ඉන්න, කතා කිරීමටත් උදහස් වීමටත් ප්‍රමාද වෙන්න. අනිත් අය කියන දේවල් හොඳින් අහගෙන ඉන්න. ඒගොල්ලෝ කතා කරන දේවල් මගදී කඩලා ඔබ කතා කරන්න යන්න එපා. කතා කරන දේ තියෙන ඒක හොඳින් අහගෙන ඉන්න. ඒකට ඇසීමට අපි ඉක්මන් වෙන්න ඕනේ. ඒ කියන්නේ ඒක අපි දියුණු කර ගන්න ඕන එකක්. ඒ වගේම කතා කිරීම අපි කතා කරද්දී ඉවසන්න ඕනේ. ඒ ප්‍රමාද වෙන්න ඕනේ. ඒකට කතා කරන්න ඉවසන්න ඕනේ. උදහස් වීමට ප්‍රමාද වෙන්න ඕනේ. අපි කලින් විග්‍රහයේදී බලාගත්තා දැන් බොහෝ ඉවසිලිවන්තකම නැත්තම් නොහොත් මේ ඉවසිලිවන්තකමට අපි පාවිච්චි කරන පුළුවන් තව වචනයක් තමයි උදහස් වීම නැත්නම් කෝප වීම ප්‍රමාද වීම. ඒතර මෙතන සඳහන් වෙලා තියෙන අන්න ඒක තමයි උදහස් වීමට ප්‍රමාදය. එතකොට ඒක අපි කළ යුතු දේවල්. එතකොට මේක අපේ යුතුයකමක් වෙලා තිබෙනවා. ඉතින් අපි ඇදහිලිවන්තයන් කියලා කියා ගන්නවා නම් කිතුණුවන් කියලා කියා ගන්නවා නම් ආත්මිකයි කියලා කියා ගන්නවා නම් මෙන්න මේ ගතිගුණ අපි තුල පෙනෙන්නට අවශ්‍යයි. ඉතින් ප්‍රශ්නයක් තියෙනවා නම් අහන්න පුළුවන් අද දවසට එපමණයි ඉවසිලිවන්තකම ගැන. ඉතින් මීට කලින් අපි බලාගත්ත දෙවියන් වහන්සේගේ ප්‍රේමය. එතකොට අපි චෙක් කරලා බලන්න ඕනේ මම දෙවියන් වහන්සේගේ ප්‍රේමය පෙන්වන පුද්ගලයෙක්ද? ඒක අපේ ස්වභාවික ප්‍රේමය නෙමෙයි. ඊට වඩා දෙයක්. දෙවියන් වහන්සේගේ ප්‍රේමය. ඒ වගේ තමයි ප්‍රීතිය. අපි ප්‍රීති වෙන්නේ සාමාන්‍යයෙන් අපි කැමති දෙයක් අපිට ප්‍රයෝජනවත් දෙයක් සිදු වුණොත් අපි ප්‍රීති වෙනවා. හැබැයි දෙවියන් වහන්සේගේ ප්‍රීතිය කියන්නේ ඒ වගේ එකක් නෙමෙයි. දෙවියන් වහන්සේගේ ප්‍රීතියේ පැතිකඩ 7ක් අපි බලාගත්තා. ඒ කොයි වගේ එකක්ද කියලා. ප්‍රශ්න කරදර තියෙද්දිත් අපි ප්‍රීති වෙන්න පුළුවන් තත්ත්වයක් තිබෙනවා. ලාභය තියෙනකොටත් ප්‍රීති වෙන්න පුළුවන් කමක් තිබෙනවා. ඒක දෙවියන් වහන්සේගෙන් එන එකක්. සමාදානයත් අන්න ඒ වගේ. ප්‍රශ්න කරදර නැති කාලෙට නෙමෙයි සමාදානය කියලා බයිබලයේ විග්‍රහ කරන්නේ. දෙවියන් වහන්සේගේ සමාදානය ආත්මයන් වහන්සේ තුල අපිට ලැබෙන සමාදානය ප්‍රශ්න නැති කාලය ගැන නෙමෙයි කතා කරන්නේ. ප්‍රශ්න තුලින් කොහොමද අපේ අභ්‍යන්තර සමාදානය රැකගන්නේ? අපි තුල අභ්‍යන්තර සමාදානය අපි පවත්වාගෙන යන්නේ කොහොමද කියන එක තමයි මේ ආත්මයන් වහන්සේගේ ඵලය තුල තිබෙන සමාදානය. ඒ වගේ තමයි ඉවසිලිවන්තකම. ජම්මික අපිට සාමාන්‍යයෙන් මාර්ගයේ ඉවසීමටත් සීමාවක් තියෙන කියලා කියනනේ. ඒම සීමාවක් නැහැ මේ ආත්මයන් වහන්සේගේ ඵලය තුළ තිබෙන ඉවසිලිවන්තකමට. ඉතින් ඒක දෙවියන් වහන්සේගෙන් අපිට දෙන ගතිගුණයක්. අපේම ජම්මික ගතිගුණ නෙමෙයි. ඒකට අපේ ස්වභාවික ජම්මික ගතිගුණ වෙනස් වෙන්න ඕනේ. ඒවා මැරෙන්නට ඕනේ. ඒවා නැති වෙලා ස්වභාවික ගතිගුණ නැති වෙලා දෙවියන් වහන්සේගේ මේ ගතිගුණ අපි තුළ ඇති වෙන්නට අවශ්‍යයි. ඉතින් මේ වගේ තමයි අපි ඊළඟ දවසෙත් අපි බලා ගන්නට යන්නේ කරුණා ගුණය ගැන ඊළඟ සතිය අපි බලා ගන්නට යන්නේ. ඉතින් කාට හරි ප්‍රශ්නයක් තියෙනවා නම් අහන්න පුළුවන්. ඒව නැත්තම් ගෙදර වැඩක් තියෙනවා මම දෙන්නම්. ඊළඟ සතියට කරගෙන එන්න ඕනේ. මේකට කලිනුත් සති තුනෙම මම ගෙදර වැඩ දුන්නා. ප්‍රීතියට ගෙදර වැඩක් දුන්නා, ප්‍රේමයට ගෙදර වැඩක් දුන්නා, සමාදානයටත් ගෙදර වැඩක් දුන්නා. ඒ වගේ අදත් ක්‍රියාකාරකමක් තියෙනවා. ඉතින් ප්‍රශ්නයක් තියෙනවා නම් අහන්න අවස්ථාවක් තියෙනවා. හොඳයි. ප්‍රශ්නයක් නැත්තම් මේ සතියට ඔබ කළ යුත්තේ යෝනාගේ පොත කියලා පොතක් තියෙනවා. පරණ ගිවිසුමේ පරිච්ඡේද 4යි තියෙන්නේ යෝනාගේ පොත. යෝනාගේ පොත කියලා පොතක් තියෙන පරණ ගිවිසුමේ පරිච්ඡේද 4යි තියෙන්නේ. ඒතර ඊළඟ සතියේ සිකුරාදා වෙනකොට මේ පොත හොඳට කියවන්න ඕනේ. පරිච්ඡේද 4 හොඳට කියවන්න ඕනේ. හිමින් සැරේ තේරුම් අරගෙන කියවන්න ඕනේ. ඒ යෝනාගේ පොත පරිච්ඡේද 4 කියවලා තේරුම් අරගෙන
වචන 100කින් යුත් රචනාවක් ලියන්නට ඕනේ. වචන 100කින් යුත් රචනාවක්. මාතෘකාව තමයි දෙවියන් වහන්සේගේ බොහෝ ඉවසිලිවන්තකම. දෙවියන් වහන්සේගේ බොහෝ ඉවසිලිවන්තකම කියන මාතෘකාවේ යෝනාගේ පොතෙන් කරුණු අරගෙන කැමැතිනම් අනිත් පද සංසන්දනයේ උදෙසා පාවිච්චි කරන්න පුළුවන්. බයිබලයේ අනිත් පද සංසන්දනය කරන්නට පාවිච්චි කරන්න පුළුවන්. හැබැයි මූලික කරුණු යෝනාගේ පොතෙන් ගන්නට ඕනේ. දෙවියන් වහන්සේ කොයි කොයි අවස්ථාවන් වලදීද ඉවසුවේ කියන එක ගැන මූලික කරුණු යෝනාගේ පොතෙන් අරගෙන අවශ්‍ය නම් අනිත් පද ඒකට උපකාරී පද හැටියට ඒකට මේ සහයෝගය විදියට ඒකට සංසන්දන කිරීම උදෙසා අනිත් පද පාවිච්චි කරමින් වචන 100ක් අවම වශයෙන් වචන 100ක් උපරිම කීයක් වුණත් කමක් නැහැ. ඔබට 1000ක් 2000ක් ලියන්න පුළුවන් වුණත් කමක් නැහැ. උපරිම ගණය කමක් නැහැ. අවම වශයෙන් වචන 100කින් යුත් රචනාවක් ලියන්න පුළුවන් නම් ටයිප් කරලා යවන්න. එහෙම නැත්නම් අතින් ලියනවා නම් කොලයකින් ලියලා මට ෆොටෝ එකක් අරගෙන මගේ දුරකථන අංකයට දාන්න. එතකොට මම ඒක කියවලා බලන්නම්. ලකුණු දාන්නේ නැහැ. මේක ලකුණු දැමීම පිණිස නෙමෙයි. අපේ පුද්ගලික ඉගෙන ගැනීම සඳහා. ඉතින් මම මේක දෙමළ භාෂාවෙන් උත් කරනවා. එතකොට ඒකෙත් සමහරක් අය මහා ලස්සනට හරිම ලස්සනට ඒක ලියලා තිබ්බා. ඒ විස්තර. ඉතින් මම ගොඩාක් අගය කරා ඒවා. අපූර්ව විදියට සිතුවිලි ගෙන හැර දැක්වුවා. ඉතින් ඔබටත් පුළුවන් ඒ වගේ ලියන්න. පොඩක් මහන්සි වෙන්න වෙයි. පොඩක් මේ පරිච්ඡේදය අතර වෙලා අරගෙන කියවන්න වෙයි. මේ සතියක් තියෙනවා ඊළඟ සිකුරාදා වෙනකම්. පැහැදිලිද? පැහැදිලි. හොඳයි. එහෙනම් අපි අද දවසට අවසන් කරමු. මේක මගේ දුරකථන අංකය. මේක WhatsApp group එකක් හදලා තියෙනවා. මේකට join වෙන්න පුළුවන්. මේක scan කරලා join වෙන්නත් පුළුවන්. නැත්නම් මේ link එකට යන්නත් පුළුවන්. bit.ly / එකක් දාලා BS වරා කියන Bible study වරා කියන එක. එතකොට මේ වරප්‍රසාද් කියන එක මගේ නම. ඉතින් මේකට join වෙන්න පුළුවන්. ඉතින් අද දවසට අපි අවසන් කරමු. කවුරු හරි එක්කෙනෙක් යාඥා කරන්න. අද දවසට අපි අවසන් කරමු. ආදර දෙවියන්ණනි ස්තුති ප්‍රශංසා කරමින් නමස්කාර කරමින් ගෞරව කරනවා ස්වාමීනි නමස්කාරය ගෞරව ලබන්න වටිනකම තන් වහන්සින සස්තුති කරනවා ස්වාමීනි මේ රාත්‍රිය ගැන ස්තුති ප්‍රශංසා කරනවා ස්වාමීනි අද දවසේ ඔබගේ මේ බයිබල් අධ්‍යයනය තුලින් ස්වාමීනි අද දවසේ අපිට ඉගෙනුවා වූ ඒ විසරල ගැන ස්තුති කරනවා ස්වාමීනි ඒ වගේම ස්වාමීනි ඔබගේ මේ වචනය බොහෝ අපිට වටිනවා ස්වාමීනි අපගේ ජීවිතවලට අපේ ජීවිතවල වල තිබෙන වැරදි හදාගෙන ස්වාමිනී යටත් කරගන්න අපිට පිහිට වෙන නිසා ස්තුති කරනවා ස්වාමිනී. ඒ වගේම ස්වාමිනී අද දවසේ මේ බයිබලයේ කියනවා ඔබගේ දාසය ගැන ස්තුති කරනවා. ඔහු තුලින් ස්වාමිනී ඔබගේ මේ වචනය එලිදරව් කර දෙන නිසා ස්තුති කරනවා. සමග සිටියමනව ආරක්ෂා කළමනව ආශිර්වාද කළමනව. ඒ වගේම ස්වාමිනී මේ මොහොතේ ස්තුති කරනවා. ස්වාමිනී මේ බයිබල් අධ්‍යයනයට එකතු වුණා වූ සියලුම සහෝදර සහෝදරයන් ගැන. එන්නේ ස්වාමිනී අපිට දීලා තිබෙන මේ ගෙදර වැඩ කරන්න ස්වාමිනී අපිව උනන්දු කළ මැනව ස්වාමිනී. එනින් ස්වාමිනී මේ සියලු දේ බාර කරමින් මේ රාත්‍රිය අපි හැම කෙනෙක්ම බාර වෙමින් කැප වෙන්නේ ජේසුස් වහන්සේගේ නාමයෙන්. ආමේන්. ආමේන්.